සුබ දවසක් කියලා පිළිගන්නවා idea craft YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් කරන්නේ මේ වගේ milk made tin app පාවිච්චි කරලා එහෙම නැත්නම් salmon tin app පාවිච්චි කරලා ඔයාලා දැකලා තියෙනවද අර screen potato screen cutter එකක් හදාගන්න විදිය. ඉතින් මේක හදාගත්තාම අපිට අර screen එක වගේ මෙහෙම තියෙන මෙතන මේ පෙන්වන්නේ නේ එක. එහෙනම් guys අපි යමු වීඩියෝ එකට. guys වැඩේ පටන් ගන්න කලින් salmon tin එක හරි එහෙම නැත්නම් milk made tin එකේ හරි වටේ තියෙන කවර් එක ගලව ගන්න ඕනි. මම හිතුවේ කවර් එක ගලවපුවාම පොඩි ලස්සනක් එයි කියලා. ඒත් මේක හරියට ගැලවුන්නේ නැති හින්දා පොඩි චව් ගතියක් ආවා. ඊට පස්සේ මේ salmon tin එක එහෙම නැත්නම් milk made tin එක යටපැත්තෙන් හරියටම මැද පොඩි සිදුරක් විද ගන්න ඕනි. ඒ සිදුර විද ගන්නකොට ගොඩාක් ලොකු කරගන්න චූටි හිලක් ඇත්තටම කියනවනම්. අපි හිල විද ගන්න මේ වගේ කම්බි කූරක් ඒකට දාන්න පුළුවන් වෙන්න ඕනි. මේ කම්බි කූර ගැන මං ඉස්සරහට කියන්නම්. ඊට පස්සේ සිදුර මැද්දෙන් මේ වගේ තියලා හරියටම අරයක් සෙට් වෙන විදිහට අරයක් විතරයි හොඳද? අරයක් සෙට් වෙන විදිහට ටින් එකේ අයිනෙන් මේ වගේ හිලක් විද ගන්න ඕනි. ඒකත් අර ඉස්සෙල්ලා විදගත්තා වගේ හිලේ සයිස් එකක්. ඊට පස්සේ තමයි අපිට තියෙන ඕනිම ස්ටෙප් එක. ඉතින් මේක මේ වගේ පිහියකින් කපා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ග්‍රයින්ඩර් එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් පිහියක් ගන්නවා නම් පිහිය උඩට ගන්න නැතුව එකපාර එක ලයින් එක දිගේ ෂේප් එකේ හිමීට තට්ටු කර කර කපාගෙන එන්න ඕනේ. හරියට අපි salmon tin එකක් කඩනවා වගේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන එක ලයින් එකට දැන් කැපිලා තියෙනවා. ඉතින් මේක සේෆ්ටි එකට කරන්න ඕනි වැඩක්. තුවාල කරගන්න යන්න එපා. ඉතින් මේ වගේ නියනක් ඒ ප්ලැට් එකක් ප්ලැට් නියනක් පාවිච්චි කරලා චූට්ටක් උස්ස ගන්නවා. වැඩි ඕකත් එක ඔට්ටු වෙන්න යන්න එපා. චූට්ටක් උස්ස ගන්නවා. ඊට මෙහෙම පිහියෙන් කපනකොට පොඩ්ඩක් එහෙම යනවා. එහෙම යනවා කියන්නේ චුට්ටක් උස් පහත් වෙනවා සමහර තැන්. ඒවා මේ වගේ නියනෙන් හදාගන්නත් ඕනේ. ඔයාලට පේනවා ඇති මේක ගාන්න තියෙනවා. ගාන්නට නැත්තම් අන්න මේ වගේ නියනෙන් චුට්ටක් මේව කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ guys මේකේ ගාන වැඩේ. ඉතින් මේක ගාන වැඩේට මම වැලිකඩ දාලියක් තමයි ගත්තේ. ඉතින් මේකට පීරක ඔය ගන්න ඕන ගොඩක් හොඳයි. අපේ ගෙදර පීරක් තිබ්බේ නැහැ වැඩේ කියන්නේ. ඉතින් guys ඔයාලගේ ගෙදර පීරක් තියෙනවා නම් පීරක් පාවිච්චි කරන්න කිසි අවුලක් නැහැ. ඉතින් වැලිකඩ 16ක් ගන්නකොට පොඩ්ඩක් වැඩි මදින්න ඕනේ. මේක මොකද ගානට එන්න. ඉතින් මේක ඉස්සෙල්ලාම ඔයාලට පේනවා ඇති මේ කැපෙන තලේ උඩ පැත්ත මේ වගේ මැද ගන්න ඕනේ. ඉතින් මැද ගන්නකොට හෙන වෙලා ගියා මට මදින්න. පීරක් ඔය ගන්නවා නම් එච්චර වෙලා යන්නේ නැහැ. ඉතින් මේ වගේ පිහිතලයක් යටින් දාලා මදින්නත් පුළුවන්. ඉතින් එක එක ලේසි ක්‍රම ඔයාලට හිතෙන ඒවා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ මට හිතෙච්ච දේ ඉතින් guys මෙහෙම මදින්න පුළුවන් කියලා තමයි මට හිතුනේ. ඉතින් ඒ වගේ තමයි ආය වැලිකඩ 16 යටපැත්තෙනුත් දාලා මේ වගේ මැද ගන්න ඕනේ. ඉතින් guys ඔයාලට කියන්න ඕනේ මේකේ දැන් අපි උස්සවන්නේ පැත්තක්. අන්න ඒ පැත්ත තමයි අපි උඩයි යටයි මැද ගන්න ඕනේ. ඉතින් මං හිතනවා ඔයාලට මං කියන දේ තේරෙනවා ඇති කියලා. ඉතින් මම මෙහෙම මැද ගන්නවා. ඉතින් මැද ගනිද්දී අපිට ගොඩක් වෙලා යනවා වැලිකඩ 16ක් මදිනවා නම් මම ආයෙත් කියනවා guys අපිට ඊළඟට ඕනේ මේකේ දැන් view tin එකේ විවෘතව තියෙන පැත්ත වහගන්න කවරින් එකක්. ඇත්තට මේ කවරින් එකක් කිව්වට ඇතුළේ තියෙන කම්බිය ඇද නොවි බකල් නොවි කරක ගන්න තමයි අපිට ඕනේ. ඉතින් ඒ හින්දා අපි Mountain Dew බෝතලයක වගේ 5-6 කොටසක් මේකට සෙට් වුණ හින්දා මම ඒක ගත්තා. ඉතින් ඔයාලට සෙට් වෙන එකක් ගන්න salmon tin එකක් නම් සාමාන්‍යයෙන් ලොකු ටොපි බෝතලයක මූඩියක් වගේ ගන්න පුළුවන්. ඉතින් ඊගාවට මේ කම්බිය ගැන කියවුවොත් මේ කම්බියේ සයිස් එක ඇත්තටම කිව්වොත් ඔක්සිජන් කූරක සයිස් එක. එහෙම නැත්නම් වැල්ඩින් කූරක් ඇතුලේ තියෙන වෙඩි බෙහෙත් ටික අයින් කරපුවාම තියෙන කූර. ඉතින් මේක මේ සම්පූර්ණ මේ ටින් එකයි බෝතලේ දිගයි මෙහෙම අරගෙන මේ වගේ නම ගන්න ඕනි. ඉතින් මේක ඔයාලට පේනවා ඇති මෙහෙම බැලුව බැලමට මේකේ සයිස් එක නිකන් හිතින් හිතා ගන්න පුළුවන් කියලා හිතනවා. ඇත්තටම කිව්වොත් ටින් එකයි බෝතලේ දුරට වඩා ටිකක් වැඩි. ඒ චුට්ටක් වැඩි වෙන්න හේතුව තමයි මොකද එතනට තමයි අපි අලගෙඩිය ගහන්නේ. ඉතින් ඔයාලට දැන් මේක දැන් එක හිලකින් තමයි ඇතුළට යන්නේ. ඉතින් අනිත් හිලත් විද ගන්න ඕනේ. ඒ කියන්නේ අපි අර බෝතලේ කවරින් එකේ සිදුරක් විද ගන්නවා. මම බෞද්ධයක් පාවිච්චි කළා. ඉතින් මේ වගේ දැන් වලට පේනවා ඇති මේකේ ඉතුරු නමන කෑල්ල මගේ අතින් මිසින් වුණා. හැමදාම වගේ කෑල්ලක් මිසින් වෙනවා. ඉතින් දැන් වලට පේනවා අර බුරුම එක ලයින් එක නිකන් මෙහෙම කරකනකොට ඒ වලට පේනවා ඇති එක සිදුරකින් තමයි මේක දාලා තියෙන්නේ. ඒතරුට කරකනකොට මේක බකල් වෙනවා. ඒ බකල් එක නැති කර ගන්න තමයි අර බෝතල් කෑල්ලක් සිදුරු කරලා මම 5-6න් ගහමු කිව්වේ.
ඉතින් මේක දැන් ඔලට පේනවා ඇති නිකං ලයින්න එකක් තියෙනවා නිකං බොරුම එක ලයින්නයක් තමා තියෙන්නේ අර එක පැත්තකින් කරගනකොට අනිත් පැත්තෙන් එක පැත්තක් විතරක් කරගෙන එක. ඉතින් දැන් මේකට මේ හැන්ඩලයක් වගේ එකක් ගහගන්න හිතුවා මම. ඉතින් ඒකට මම චූටි කෑල්ලක් මෙතනින් කපලා අයින් කරනවා. මම මේ කපලා අයින් කරන්න ග්‍රයින්ඩර් පාවිච්චි කරේ නෑ. කපන කටුවක් මිටියක් උඩින් තියලා තමයි මේක වෙන් කරගත්තේ. ඉතින් මම මෙතනින් මේක වෙන් කරගන්නවා. ඉතින් එහෙම වෙන් කරගත්තට පස්සේ ඉස්සරහ උල චුට්ටක් මැද ගන්න ඕනේ. අපි එතනින් තමයි අලගෙඩිය ඇතුළට යවන්නේ. අලගෙඩිය ඇතුළට යනකොට අලගෙඩිය තැලෙන්න පුළුවන්. ඒ හින්දා තමයි චුට්ටක් එතන ගාගන්නේ. බෝතල් කෑල්ලත් මෙහෙම ගහපුවාම මේක හොඳට බගල් නැතුව කැරගෙන වලට පේනවා ඇති. ඉතින් ඊගාවට තමයි මේක අලගෙඩිය රඳවන්නේ. ඒ කියන්නේ අලගෙඩිය එහාට මෙහාට යන්නේ නැති වෙන්න හිටින්න මේ වගේ මැගී සුප් එකට ටින් එක මූඩියක් මම ගත්තා. ඒකත් මේ වගේ ඇතුලේ සිදුරක් විදගෙන අර කම්බිය දාන්න පුළුවන් ප්‍රමාණයට චූටි සිදුරක් විද ගන්නවා. සිදුර ගොඩාක් ලොකු කරගන්න එපා. මොකද කම්බියට ගානට හිර වෙලා හිටින්න ඕනේ. ටිකක් ලොකු වුණාම නැත්තම් එහාට මෙහාට ලූස් ගතියක් තියෙනවා. ඉතින් මේ ඔයාලට කියන්න අමතක වුණා මම මේ කම්බිය හොයාගත්තේ නම් අර ඔයාලට මතකද දන්නේ අර බාල්දි වල තියෙනවා එල්ලන කෑල්ල. ඒ කියන්නේ තින්ත බාල්දි නෙමෙයි නිකන් සාමාන්‍යයෙන් පොලින් ගන්න බාල්දි වල තියෙනවා එල්ලන කෑල්ල. ආන් ඒකේ තියෙන කම්බිය තමයි මම ඔය කෙලින් කරලා ගත්තේ. ඉතින් ඒක අමතර වලට කිව්වේ. ඉතින් තව දෙයක් කියන්න ඕනේ මේ වගේ මම මෙහෙම එන දෙකක් දාන්නේ. අලගෙඩිය හොඳට ඇතුළට හිර වෙන්න. එතකොට අලගෙඩි කැරගෙන්නේ නැහැ. ඉතින් ඔයාලට වීඩියෝ එකේ අන්තිමේට මේක යාන්ත්‍රණය තේරුම් ගන්න පුළුවන් වෙයි. ඇයි මම මෙහෙම එන දැම්මේ කියලා. ඉතින් මම ඒක වැඩි කියන්නේ නැහැ. ඉතින් දැන් මේ විදිහට මෙහෙම ගත්තාම ඔයාලට පේනවා ඇති මෙතන එහාට මෙහාට කැරගෙනවා. ඉතින් ඒ කැරගෙන හින්දා මං චූටි කට්ට කෑල්ලක් කපලා ඒකට තියලා රඳවනවා. මේකට හැන්ඩලයක් ගහගත්තොත් හොඳයි කියලා හිතෙනවා. මම ඒකට ලී එහෙම නැත්නම් ගහක ඔය ලී කෑල්ලක් ගත්තම ගත්තේ අතු කෑල්ලක. ඉතින් මේ චුට්ටම මෙහෙම සුද්ධ කරලා අර ඉස්සෙල්ලා ඉවත් කරපු කම්බි කුරෙන් ඇතුලේ අර මාදේ සුදු පාට කෑල්ල අයින් කරලා මේක මෙහෙම පහසුවෙන් මේකට ගහ ගන්න පුළුවන්. ඉතින් එහෙම ගහගත්තට පස්සේ හොඳට ගහගත්තට පස්සේ හොඳට මේක කරගන්න අපිට අතට පොඩි පහසුවක් දැනෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති අර කට්ට කෑල්ල දැන් චුට්ටක් එහාට මෙහාට ගිහිල්ලා තියෙන්නේ. අපි දැන් මේ කරගෙනකොට අරක ගානට කට්ටට සෙට් වෙලා හිටින්නේ නැහැ. ඉතින් අපි ඒක මග හරව ගන්න අර කියන්නේ දෙකම ප්ලාස්ටික් කෑල්ලයි අර යකඩ කූරයි එකට තියලා ලං කරලා බැඳ ගන්න ඕනේ. ඉතින් එහෙම බැඳ ගන්න මම පාවිච්චි කරා ෆයිල් ක්ලිප් කට්ටක්. එහෙම නැත්නම් කම්බියක් ගන්නත් පුළුවන්. ගෙදරදී ෆයිල් ක්ලිප් එකක්. ඉතින් මෙහෙම මෙතන උඩින් සිදුරු දෙකක් විද ගන්නවා. ඉතින් මම ඒකට කව කට්ට තමයි පාවිච්චි කරේ. කව කට්ට පාවිච්චි කරන්න ගිහලා කව කට්ටත් කැඩුනා. ඉතින් මොකක් හරි සිදුරක් තියෙන එකකින් හොඳට උලක් තියෙන එකකින් විද ගන්නවා. ඉතින් ඔයාලට මේක මම මෙතනින් එහාට විස්තර කරන්නේ චුට්ටක් බලලා තේරුම් ගන්න. ඉතින් ගයිස් අපි වැඩේ දැන් ඉවරටම ඉවරයි වගේ තමයි. ඉතින් අපි දැන් අලගෙඩියක් දාලා බලමු මොකෝ තත්ත්වය කියලා. ඉතින් මම මේකට වෙනම තැනකට ගියා. ඉතින් අපි දැන් මේකට අලගෙඩියක් දාලා බලමු කැපෙනවද කියලා. ඉතින් මම මේ කොටසේ ස්පීඩ් කරලා නැහැ. මොකද මේ ගැන ඔයාලට පොඩි අවබෝධයක් ගන්න ඕන හින්දා තමයි වේලාව කොච්චර යනවද කියන එක ගැන. ඉතින් මේක මෙහෙම විද ගන්නවා. එතකොට අලගෙඩියත් අලා ගන්න නම් එපා. ඒක තමයි මම ඉස්සෙල්ලා කිව්වේ මේ කූර චුට්ටක් ගා ගන්න කියලා. එහෙනම් අපි හිමීට වීඩියෝ එක බලමු. මං ඉස්සෙල්ලා කිව්වා වගේ දැන් තමයි මේ ඇන දෙකට මේ අලගෙඩිය හිර කරගන්නේ. එතකොට එහාට මෙහාට කරගෙන. ඉතින් අලගෙඩිය හිර වෙලා මදි නම් ස්ක්‍රූප්පු නියන පාවිච්චි කරලා ඇන ටික තවත් ඇතුළට කරගන්න පුළුවන්. එහෙනම් අපි දැන් කපලා බලමු.
කපන් යනකොට මෙතනින් හිර වුණා. ඒ හිර වුණේ අර ඇන දෙක තමයි වැදුනේ. ඉතින් මම ස්ක්‍රූපුණිය පාවිච්චි කළා. දැන් ඇන ටික චුට්ටක් බුරුල් කරලා පුළුවන් තරම් මේකෙන් කපාගෙන ඉතුරු ටික අතින් කපා ගන්න බලමු. ඉතින් ඔයාලට පේනවා ඇති තවත් වටයක් කරකුණා. ඉතින් ඊගාවට අපි දැන් ඇන ටික හොඳටම බුරුල් කරලා අලගෙඩිය ඉතුරු කෑල්ලත් චුට්ටක් අතින් කපාගෙන කම්බි කෑල්ල අයින් කරලා බලමු අලගෙඩිය කොහොමද කැපිලා තියෙන්නේ කියලා. ඉතින් ගයිස් හිතුවටත් වඩා අලගෙඩිය සුපිරියටම කැපිලා තියෙනවා කියලා මට පේනවා. ඉතින් ඇත්තටම මේ වගේ දෙයක් කරලා මාරම සතුටක් අපිට ගන්න පුළුවන්. ඇත්තටම අපි මෙහෙම Taman නිෂ්පාදනයක් කරලා එහෙම නැත්නම් YouTube බලලා වීඩියෝ එකක් බලලා ඒක අපි ගෙදර හදපුවම ඒක හරි ගියපුවම පට්ටල සතුටුයි. මම හිතනවා ඔයාලටත් එහෙම ඇති කියලා. ඉතින් මගේ වීඩියෝ එක බලලා ඔයාලා මේක try කරලා බලන්න. ඉතින් මම මේක ඉරට්ටක මෙහෙම ගහගත්තා. මේ හැබැයි ලස්සන නෑ ඉරට්ට නම් කඩවල් වල වගේ. ගොඩක් මම ස්ටේට් ෆුඩ්ස් වල එහෙම නැත්නම් ෆුඩ් ෆෙස්ටිවල් වල තමයි මේ ගොඩක් දකින්න තියෙන්නේ. ඉතින් ඊගාවට මේකට ඔයාලට කැමති ටේස්ට් එකක් පාවිච්චි කරලා හොඳට බැදගෙන සෝස් ටිකක් දාලා මයොනයිස් ටිකක් දාලා කන්න තමයි තියෙන්නේ. ඉතින් guys වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, share කරන්න, subscribe කරන්න අමතක කරන්න එපා. අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.